මම දැන් අද ඉන්නේ. ඔය විදිහට තමයි ඉන්න කැමරා ගන්න දැන් ඉඳලා හරි අපි යන මොනවාද කියලා මොනවද එක්ක අනික. වාගෙනවා නේද බං? වායනවා කියන්නේ ඇඬෙනවා යක්. ගිය පාර වතුර වැස්සලා මෙහෙම මෙච්චර උන්නේ නැහැ. මේ කඩවල එහෙම ඇටුන්නේ නැහැ. මේ පාර වැඩි. දැන් මේවා හොඳට හරියට හදලා තියෙන්නේ. එහෙම නාවුලන්නේ නැහැ. යට බිත්තිය පුපුරලා තියෙන්නේ මේ ඒ උනාට කොලම් වලින් බර තියෙන්නේ. බිත්තිය නිකන්ලු ගහලා තියෙන්නේ. ඒ නිසා අවුලන්නේ නැහැ කියලා කිව්වා. අවුලන්නේ නැත්නම් මං අවුලන්නේ නැහැ කොහොමද?